बुद्धु शरणयामि नमस्कार वासं रुवनस हमदा मम दाम शरणयामि नमस्कार वासंगरुवनस हमदा मम सांग शरणयामि नमस्कार वासवलोकि मम शरण शरणयामि यमि कुलो ये सुवसतो नाम हेम बुद्धो हि शरणगियो यमि कुलो ये सुवसतो नाम हेम सदहं शरणगियो यमि कुलो ये सुवसतो नाम हेम महासंघ शरणगियो यमि कुलो ये सुवसतो नाम हेम तिसारण शरणगियो यमि सुवनाहि दुख न सो नाम हेम बुद्धोरी शरणगियो यमि कुवनाहि दुख न सो नाम हेम सदहं शरणगियो यमि कुवनाहि दुख न सो नाम हेम महासंघ शरणगियो यमि कुवनाहि दुख न सो नाम हेम तिसारण शरणगियो सौ सतबुदु हिमि शरण गोसिं सम दुखी देशो पतिवेत्वा सौ सत सदहं शरणगोसिं सम दुखिं विदे सुवसत्वा सत महासंग शरणगोसिं सम दुखिं विदे सुवसत्वा सत तिसारण शरणगोसिं सम दुखिं विदे सुवसत्वा नमो तस्स
ச பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ்ஸ நமோ தஸ்ஸ பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ்ஸ நமோ தஸ்ஸ பகவதோ அரஹதோ சம்மா சம்புத்தஸ்ஸ அன்னீசதி வத்ஸாமி பகவந்தம் பந்தஹி நித்யேன காய கம்மேன சாயாவர் அனபாயினி அன்னீசதி வத்ஸாமி பகவந்தம் உபாஸ்தஹி நித்யேன வசி கம்மேன சாயாவ அனபாயினி அன்னீசதி வத்ஸாமி பகவந்தம் உபாஸ்தஹி நித்யேன மனோகம்மேன சாயாவ அனபாயினி கதிமந்தோ சதிமந்தோ திதிமந்தோ சோயிதி சந்தம்ம தார பூதேரோ ஆனந்தோ ரத்தனாகரோ பூஜனீய கரு மகா சங்கரத்னேங்க அவசராய் பின்முத்துனி அது மாத்ருகா கருகத்தே வினதா தர்மதேசனா மாலா வேதி தூராக மாத்ருகா கொட்டத்த வடா வினத் முகநூலுக்கு சரித கதாவ சிஹிபத் கருதீமட்டாய் புதுரஜானன் மகன்சேத இதாம் சமீபவ மகத்து கௌரவேன் உபகார செலசு ஆனந்த ஹாமுதுருவன் பிலிபந்த ஆனந்த உத்தமன் மகன்சே பிலிபந்த கதா புவத்தாய் அதகியாதீமட்டு பலாபுருத்துவன்னே பின்முத்துல தக்கலேட்டி விஹாரஸ்தானவல விஹார மெதுரே புத்த ரூபிய தன்பத்துக்கு வேணம் ஏ புத்த ரூபிய அத்தரத்து பரிநிர்வாண மஞ்சக்க என்றத்து வேணம் ஏ கிட்டுவெம்ம ஆனந்த ஹாமுதுருவன்கே ரூப சதகனுக்கு என்றத்து வேணுவா வாரகணன் தக்கலாம் அனதஹாமுதுருவன் ஓ கருணாவின் பிரிச்ச உத்தமன் மகன்சே நம ஆனந்த ஹாமுதுருவன் மகன்சேகே சரித கதாவ அபி ஹெமதினாகேம் ஜீவித்த வளட்டு கடிம அபூர்வ ஆதர்ஷ லபாகனியம் ஹேத்வே மீ சரித கதாவ மினிஹிகரிக்கிற மினிஹிகரிக்கிற பலனுக்கு இத்தர மக பொதும சாம்சிதீமம் லெவென்னே அன்னை காரணே சலகாகனாய் ஆதர்ஷ உபதேச லபாகியம் வசேன் மே குணகருக்கு தம்ம விலாசி சரிதாபதானய விஸ்தரிக்கல் லதென்னே புதுரஜானன் மகன்சேட்டு
අතීත සංසාරේ මහා බෝධිසත්ව කාලේ ඉඳලා ඒ මහා බෝසතාණන් වහන්සේට ආනන්ද හාමුදුරුවෝ පෙර ආත්ම භාවයන්හි උපකාර කළා. මහා බෝධිසත්වයන් වහන්සේගෙන් උපකාර ලැබුවා. මහා බෝධිසත්වයන් වහන්සේට බොහොම කිට්ටුවෙන් ඇසුරු කළා. මහා බෝධිසත්වයන් වහන්සේ සමග සතර එකමග සැරිසරන්නට ප්‍රාර්ථනා කළා. ආනන්ද හාමුදුරුවන් වහන්සේ පින්වතුනි, මේ මිනිස් ඉතිහාසයේ සඳහන් ශ්‍රේෂ්ඨ උදාර උතුමන්ගේ උතුම් වූ ගුණ ගැන සලකා බලනකොට බුදුරජාණන් වහන්සේගේ අග්‍ර උපස්ථායකයාණන් වූ ආනන්ද හාමුදුරුවන් වහන්සේ තුළ පැවති ස්වාමි භක්තිය අවුරුදු 2500 ගණනක් ඉක්ුත්ව ගියා. ඒ උත්තමයන් වහන්සේගේ නාමය ගෞරවයෙන් සිහි කිරීමට ප්‍රමාණවත් වෙනවා. 2500 වසර ගණනක් ඉක්ුත්ුණා ආනන්ද උත්තමයන් වහන්සේගේ චරිත කතාව සිහි කර කර අපට එයින් ඒ ගුණනාමයට ගෞරව කරන්ට පුළුවන්කම තියෙනවා. උපස්ථායක උතුමෙක් වශයෙන්, සේවක පින්වතෙක් වශයෙන්, අතවැස්සෙක් වශයෙන්, ආරක්ෂකයෙක් වශයෙන් ආනන්ද හාමුදුරුවන් වහන්සේ තුළ පැවති අචල භක්තිය, අවංක ගෞරවය, අවංක සැලකිලි සත්කාර සම්මාන පුදුමයි. අවුරුදු 25ක් මේ විදිහට ඇසුරු කළා. අන්න වීසති වක්සානි අවුරුදු 25ක් භාග්‍යවතුන් වහන්සේට උපස්ථාන කළා. මෙත්තේන කාය සම්මේන කාරුණික මෛත්‍රී සහගත ගෞරවනීය කායික පැවැත්මේ, ඒ වගේම මෛත්‍රී සහගත වචනේ, මෛත්‍රී සහගත හිතිවිල්ලේ, ඉතින් කයින් වචනේ ඡායාව අනපායිනි හිවනැල්ලක්සේ මුණතරන් ගෞරවයකින් ඒ උපස්ථාන කළාද. අවුරුදු 25ක් කිව්වහම පුංචි කලක් නෙමෙයිනේ. අනිත් අතින් මේ ලෝකයේම වැඩ හිටිය මිනිසුන් අතර, දෙවියන් සහිත ලෝකයා අතර වැඩ හිටිය ශ්‍රේෂ්ඨතම උත්තමයන් වහන්සේ ඇසුරු කිරීමේ වාසනාව ලැබුණේ ආනන්ද හාමුදුරුවන් වහන්සේට පමණක්. ඇතැම් පුද්ගලයන් ආශ්‍රය කරනකොට අවුරුදු 25න් නෙමෙයි, දවස් 25න් නෙමෙයි, පැය 25න් නෙමෙයි, විනාඩි 25න් නෙමෙයි, ඊටත් වඩා සුළු වේලාවකදී පා වෙනවා. ආශ්‍රය හරි පුදුම දෙයක්, කතා නොකර ක්‍රියා කරන දෙයක්. බොහෝ විට යම් පුද්ගලයන් පිළිබඳව නිහඬ තීරණ අරගෙන තමන් පරිකම් වෙනවා. මොකද ජන සමාජයේ ඒ තරමට විස සහිතයි. පරිකම් විය යුතු පැත්ත තියෙනවා. එහෙම බලනකොට බුදුරජාණන් වහන්සේ අවුරුදු 25ක් ඇසුරු කළා. පිරිනිවන් පාන මොහොත දක්වා කිසිදාක බුදුරජාණන් වහන්සේ පිළිබඳ දැක්වූ ගෞරවය අනුසුමාත්‍රය අප කියන්න පමණකුදු වෙනස් වුණේ නෑනේ. මොනතරම් සංසාරික ජීවිතයේ කිට්ටු සම්බන්ධයක් තියෙන්න ඇද්ද පිරිසිදුව. ස්වාමීනි, ඔබ වහන්සේට
ලෝතුරා බුද්ධ රාජ්‍ය ලැබේවා ඒ උතුම් වූ බුදු පදවිය ලබන්නට උපනුපන් භවයක් පාසා ආධාරකාරයේ ක්‍රියා කරන්නට මඩල ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්ට ඇති එක ගමකම ඉපදිලා එක නෑ පිරිසක් වෙලා බුදු වෙලා පිරිනිවන් පානතුරු ස්වාමීනි ඔබ වහන්සේ පසුපසම යන්න මම ප්‍රාර්ථනා කරන්නම් මොනවා හරි සංසාරේ වැරදි අදුපාඩු එහෙම සිද්ධ වුණොත් දැන්නම් දුස් කිව්වා එහෙම කියනවාට නෙමෙයි මම ඉවසන්න යහමඟ පෙන්නලා ප්‍රාර්ථනාවට උදව් කරගන්න ඉපදෙන ලෙඩ වෙන වයසට යන මරණයට පස්වෙන එක ලෝක ස්වභාවය තමයි ඒ කොච්චර දුක් විඳක් වහන්සේගේ ප්‍රාර්ථනා ඉෂ්ට වෙන තෙක් ඉපදී ඉපදීම යන්න සාමීනි වහන්සේ ලෝතුරා බුද්ධ රාජ්‍යයට පත් වුණාට පස්සේ හෙවණැල්ලස්සේ පිරිනිවන් පාන මොහොත දක්වාම උපස්ථාන කරන්න එහෙම ප්‍රාර්ථනා කරන්ට ඇති ඒ ප්‍රාර්ථනා බලය නිසා තමයි කිට්ටුවෙම උපන්නේ නෑකමෙන් බොහෝ සමීපයි සුද්ධෝදන රජුරුවන්ගේ සහෝදරයා අමිතෝදන රජුරුව අමිතෝදන රජුරුවන්ගේ පුතා තමයි ආනන්ද හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ සිද්ධාර්ථ උත්තමයන් වහන්සේගේ පියාණන් සුදොවුන් රජු ඒ සුදොවුන් රජුගේ සහෝදරයා අමිතෝදන රජු ඒ අමිතෝදන රජුරුවන්ගේ පුතා තමයි ආනන්ද හාමුදුරුවෝ ආනන්ද කුමරු ඉතින් ඥාතිස්වේ බොහොම කිත්තුයි කොහොමද මේ ආනන්ද හාමුදුරුව ශාසනයට ඇතුළත් වුණේ මේකයි කාරණේ මේ විදිහටයි සිද්ධ වුණේ මේ සිද්ධාර්ථ උත්තමයන් වහන්සේ උපන්දාවසේ නිමිති දාන උදවිය කීවා මේ පින්ගැති කුමරා එක්කෝ සක්විති රජ වෙනවා නැත්නම් ලෝතුරා බුදු වෙනවා සුද්ධෝදන රජුරුවන්ට ඕන කළේ පින්වතුනි සිද්ධාර්ථ උත්තමයන් වහන්සේව බුදු බවට පත් කරවන්න නෙමේ සක්විති රජ කරවන්නයි ඒ වෙලාවේදී සාක්‍ය නෑදෑයෝ කැඳවලා කීවා මගේ පුතා රජ බවට පත් වුණොත් නුඹලාගෙන් සාක්‍ය කුමාරවරු 500 දෙනෙක් රාජ සේවයට දෙන්න කැමතිද? ඔව් අපි දෙනවා. නෑදෑයෝ එකහෙලා කීවා. නමුත් සිද්ධාර්ථ උත්තමයන් වහන්සේ සක්විති රජවරුනේ නෑ. ගිහිගේ අවුරුදු 29 කාලෙදී අත්හැරලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරලා අවුරුදු 35 වයසේදී ලෝතුරා සම්මා සම්බෝධි රාජ්‍යයට පත් වුණා. බුදු බව ලබාගෙන දැන් ජනානුග්‍රහය පිණිස දඹදිව තලයේ ධර්ම දේශනා කරනවායි කියන ආරංචිය සුද්ධෝදන රජුරුවන්ට වටින් වටින් දැනුණා. සුද්ධෝදන රජුරුව ඇමතිවරු 9 දෙනෙක් යවුවා. 10,000 පිරිස එක්ක ඒන සියලු දෙනාම ආපහු එන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ළඟට වඩිනවා ගමන් ගන්නවා. එතනදිම උත්තරීතර මහණකම ලබාගෙන තව කෙනෙක් නැසලා බුද්ධ පුත්‍රයන් වහන්සේලා වෙනවා. කාලදායි උත්තමයන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ ගිහි කල ඉස්සර හිටවතේ සිද්ධාර්ථ කුමාර කාලේ
සුද්ධෝදන රජුරුවන්ගෙන් අවසරාර ගත්ත මහණෙන්ද අවසර දෙතොත් මම බුදුරජාණන් වහන්සේව වැඩමවාගෙන එන්න ආරාධනා දීලා බලන්න අවසරය දුන්න දාහ පිරිසේක කාලුදායි උත්තමයන් වහන්සේ කාලුදායි අමචුවරයා ගමන් ගත්ත තින් ඇති කෙනෙක් කාලුදායි අමචුවරයා දාහ පිරිස සමග ගී බණහල සාතනේ පැවිදිව රහත් වුණා දැන් 10000ක් ඇතුළු තවත් 10 දෙනෙක් පිරිස තින්තිනුතුනි මේ ආරාධනාවට කිඹුල් වද්දේසේත බුදුරජාණන් වහන්සේ 20000ක් මහ සංඝම පිරිවර වැඩියා ඒ වැඩි වෙලාවේ සුද්ධෝදන රජුලවන්ට පුදුම විදිහේ ගෞරවය සන්තෝෂය බුදුරජාණන් වහන්සේ පුදුම ශාන්ත ස්වරූපයකින් කිඹුල් වද්දේසේත වඩිනවා තියෙක් හැටියට මොන තරම් සතුටක් තියෙන්නේ ඇද්ද එදා කාටත් නොදන්ව ගියේක ඇත්ත ගිය ගමන සාර්ථකයිනේ මේ තුන්ලෝ තලයේම ජයගනනේ මේ වඩින්නේ තනියමද මේ 20000ක් මහ සංඝන පිරිවර යසෝදරාවක් දැක්ක උරුමහල් තලයේට මේ අසිරිය කුංචි රාහුල කුමාරයාට පුතේ ආරෙන්නේ පිය මහරජුරෝ ගිහින් බලන්න සම්පත් ඉල්ලන්න ඒ නොබේම පියා කරු පිළිවරාවද පුන්සඳ මණ්ඩලක් වගේ අර වඩින්නේ කියලා මේ වෙලාවේ පොඩ දාර්ශනයනේ ඔය නරසීහ ගාථාවල් තියෙන්නේ සුපාදෝ ලකුණ මන්දිත නායත පන්හි සාම සත්ත විභූසිත පාදෝ ඒසයි තුේද පිතානරතියෝ ගච්ඡති නීල පාථේවිය සංගෝ තාරගනා පරිවාරිත රූපෝ සාවක මජ්ජගාතු සමනින්දෝ ඒසහි තුේන සිතානරතිගෝ නිල්ලහසේ තරුපිරිවරාග පූර්ණ චන්ද්‍රයාසේ බුදුරජාණන් වහන්සේ මහසංගම පිරිවරා වඩිනවා යසෝදරාවගේ හිතත් සැනසුණා රාහුල පුතුණුවන්ගේ හිතත් සැනසුණා සුද්ධෝදන රජුරුවන්ගේ හිතත් සැනසුණා කොහොම නමුත් තව අතරමඟ සිද්ධි කීපයක් වෙලා රජගෙදරට වැඩියාම සාක්්‍යවරු ආවා ආවට මොකද වැඩි ගෞරව සැලේ නැහැ පුංචි පුංචි අය ලව්ව වැඳෙව්වා වැඩිහිටි උදවියේ දරුකලේ නැහැ වැඩිපුර යමමහ පෙළහර පාමින් සාක්්‍යයන්ගේ මාන මද නිරෝධය සඳහා මන් ගිඳීම සඳහා මානේ දුරු කිරීම සඳහා උපදෙස් දුන්නහම ඔවුන් ගරු කළා අන්න එතෙන්දී සුද්ධෝදන රජු අර ඉස්සර පොරොන්දුව මතක් කළා මොකද්ද පොරොන්දුව සිද්ධාර්ථ කුමාරයන් වහන්සේ උපන් දවසේ කීවා සක්විති රජවරු 500ක් සාත්තු කුමාරවරු දෙනවා කියලා
දැන් සුද්ධෝදන රජුව මතක් කරනවා මගේ පුතා බුදු බවට පත් වෙලා එදා දෙනවයි කියපු ශාක්‍ය කුමාරවරු 500 රාජසේවයට නෙමෙයි මගේ පුතුණුවන් මහන්සි බුදුරජාණන් වහන්සේට ශාวกයන් මහන්සිලා හැටියට දෙන්න ඕනේ අර පියෙක්ගේ හිතවිල්ල තමන්ගේ පිරිසක් බුදුරජාණන් වහන්සේ අතර ඉන්නවා දකින්න ඇති කැමැත්ත බුදුරජාණන් වහන්සේ තමන්ගේ කියලා ළඟට ගත්තු පිරිසක් අනුන්ගේ කියලා අයින් කරපු පිරිසක් නැහැ නමුත් අර පියා හැටියට එහෙම හිතුවා ඉතින්දි ශාක්‍ය කැමතුනේ නැහැ සුද්ධෝදන රජුගේ කීවා එහෙනම් ශාක්‍ය කුමාරවරු දෙන්නේ නැති නෑදෑයි ශාක්‍යවරු නෙමෙයි කියලා වෙයි කරනවා අන්න ඊට පස්සේ ඕම කොහොම නමුත් පස්සේ පැහැදිලා ශාක්‍ය කුමාරවරු පැවිදි භාවයට පත් වුණා ඔය පැවිදි වෙච්ච පිරිස් අතර මද්දී අනුරුද්ධ භගු හිම්බිල දේවදත්ත උත්තමයන් වහන්සේලා අතර ආනන්ද කුමාරයා පැවිදි භාවයට පත් වුණා. මේ ආනන්ද කුමාරයන් පිළිබඳ විස්තර කියන්නයි ඔය ටික පිළිවෙලට මතක් කළේ. මද්දී අනුරුද්ධ භගු හිම්බිල දේවදත්ත හාමුදුරුවන් වහන්සේලා සමග ආනන්ද කුමාරයා ඒ කුමාරවරු සමග ආනන්ද කුමාරයා එදාම පැවිදි වුණා. ගුරුවරයන් වහන්සේ හැටියට බෙල්ලක්ති සීස කියන හාමුදුරුවන් වහන්සේ උපාධ්‍යායන් වහන්සේව ආචාර්යන් වහන්සේ ගුරුවරයන් වහන්සේ හැටියට මන්තානි පුත්ත පුන්න උපාධ්‍යාය උත්තමයන් වහන්සේ බෙල්ලක්ති සීස කියන ස්වාමීන් වහන්සේ මන්තානි පුත්ත පුන්න ස්වාමීන් වහන්සේ තමයි ආනන්ද හාමුදුරුවන්ගේ ආචාර්යයන් වහන්සේ. එහෙම නියමයක් පිළිවෙතක් සාසනයේ තියෙනවා. ඒ උත්තම වූ ආචාර්ය උපාධ්‍යායන් වහන්සේලාගේ මූලිකත්වයෙන් ආනන්ද උත්තමයන් වහන්සේ ආනන්ද කුමාරයන් වහන්සේ ලෝතර සම්මා සම්බුද්ධ සාසනයේ පැවිදි භාවය ලැබුවා. පැවිදි භාවයේ ලබාගෙන උතුම් ලෙස කටයුතු කරන අතර බුදුරජාණන් වහන්සේට බොහොම ගෞරවයෙන් ඥාතිත්වයට වඩා පාරිශුද්ධත්වයට ගෞරවයෙන් පිළිපදින අතර සියලු දෙනාගේම සිත් සතන් තනහාලමින් පුරසස සඳසේ ලෝතුරා සාසනයෙහි ගුණරන් විනිර්වනාවස්සේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ වැඩ ඉන්න මොහොත දැන් කාලයක් ගත වුණා අවුරුදු ගණනාවක් බුදුරජාණන් වහන්සේට විවේක මදි බොහෝ දෙනා බුදුරජාණන් වහන්සේ හමුවට එනවා ආරංචිය හැමතැනම පැතුරුණා බොහෝම සුඛෝපභෝගී මහේසාක්‍ය ජීවිතයක් අත්හැරලා අවිවේකී ප්‍රසිද්ධ ජීවිතේ අත්හැරලා සැනසිල්ල හොයාගෙන සුද්ධෝදන රජුරුවන්ගේ පුතුණුවන් වහන්සේ ගිහි අයින් කරලා ගොහින් ලෝතුරා බුදු වෙලා ගම්දනව් දඹදිව් තලේ සැරිසරනවායි කියන ආරංචිය වාත වේගයෙන් විදුලි වේගයෙන් හැම තැනම පැතිරෙන්න පටන් ගත්තට පස්සේ තමයි බුදුරජාණන් වහන්සේ හොයන්ට සාකච්ඡා කරන්ට ගැඹුරු ප්‍රශ්න විසඳන්න දන් දීලා බණ අහන්න දකින්න බලන්න කතා කරන්න සාමාන්‍ය දුගී පින්වතාගේ පටන් මහරජු දක්වා මහ පිරිසක් දඹදිව් තලයේ බුදුරජාණන් වහන්සේ හමුවට පැමිණියා. එතකොට විවේකී නැහැ. මේ හැම කෙනෙක් සමගම උස්පහත්කම් ભેද නැතුව බුදුරජාණන් වහන්සේ කතා බහ කරනවා. වෙහෙස වැඩි සලසුනායි. උපස්ථායක ස්ථිර වශයෙන් ඕන කළා. උපස්ථායක තනතුරට කෙනෙක් ඕන කළා. කලින් හිටියා ස්ථිරව නෙමෙයි නාගසමාල නාගිත උපවාන චුන්ද රාජ
මියගිය සමනුද්දේශ ආදි වශයෙන් හාමුදුරුවන් වහන්සේලා වැඩ සිටියා. නමුත් ඒ හාමුදුරුවන් වහන්සේලා ස්ථිර උපස්ථායක නෙමෙයි. තින් ස්ථිර උපස්ථායකයෙක් අවශ්‍ය වන නිසා පිරිස රැස් කෙරෙව මහා සංඝරත්නේ රැස් කරවලා දැන් මේ අවශ්‍යතාවය සාකච්ඡාවට ගත්තා. බුදුරජාණන් වහන්සේට ස්ථිර උපස්ථායකයන් වහන්සේ නම අවශ්‍යයි කියලා. මේ වෙලාවේ සරියුත් හාමුදුරු ඉදිරිපත් වුණා. ස්වාමීනි මම ඒ උපස්ථානේ බාර ගන්නවා. පත්කරේ දාලා වැඳලා ගෞරවයෙන් තියාස්ටි. බුදුරජාණන් වහන්සේ ඒකට කැමති වුණේ නැහැ. සාරිපුත්‍ර හාමුදුරුවන් වහන්සේ ශාසනයෙහි බුද්ධ පුත්‍රයන් වහන්සේලාට අම්මා කෙනෙක් වගේ මුගලන් මහරහතන් වහන්සේ ඉතිරි මාර්ග පළවලට පමුණුවන අර්ථයෙන් දෙවෙනි අම්මා කෙනෙක් වගේ බුදුරජාණන් වහන්සේගේ සරුවක්ෂ ශාසනයේ උත්තම උපරිම මට්ටමේ ගුණ ඇති උත්තමයන් වහන්සේ සරියුත් මහරහතන් වහන්සේ බොහෝම වැඩ අධිකයි. බොහෝම ශාසනයට මඟ පෙන්වනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කැමති වුණේ නැහැ ඒ ශාසනයට බොහෝ සෙයින් පිරිමහින ප්‍රයෝජනවත් උත්තමයන් වහන්සේ සමන් වහන්සේගේ උපස්ථානයට වෙන් කරගන්න. මුගලන් හාමුදුරුවන් වහන්සේ ඉල්ලා හිටියේ ඒකටත් කැමති වුණේ නැහැ. ඉතින් සියලු ස්වාමීන් වහන්සේලා කීපනමකම බලාපොරොත්තු වුණා. ඒත් ඉඩ අවසර ලැබුණහම ඒ කිට්ටුව හිටි ආනන්ද හාමුදුරුව පසෙකතව එතන හිටපු උත්තමයන් වහන්සේලා කිව්වා ආනන්ද හාමුදුරුවන්ට ආනන්ද එක්සවිරුතුමනි ඇයි මේ උපස්ථායක තනතුර ඔබ වහන්සේ ඉල්ලන්නේ නැත්තේ? එතුමන් වහන්සේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ ප්‍රකාශ කළා ඉල්ලා ගන්න තනතුරේ වටිනාකමක් නැහැ. මා බුදුරජාණන් වහන්සේගේ උපස්ථානයේද සුදුස්සෙක් නම් සියල්ලදත් මහා කාරුණික බුදුරජාණන් වහන්සේ ඒ සඳහා මාව තෝරා ගනි කියලා බුදුරජාණන් වහන්සේට ඒ ටික දැනුම ඇහුණා. එතෙන්ද බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා මේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ පිළිබඳව ආනන්ද සෙවිරයන් කෙනෙක් විහිං උනන්දු කළ යුතු නොවේ. හෙතෙමේ මේ උපස්ථානයේ සුදුසුයි. ඒ නිසා මේ උපස්ථානයට පාරමී පුරාගෙන එන ආනන්ද ස්වාමීන් වහන්සේ කැමැත්තෙන් ඒ උපස්ථාන කටයුතු බාරගන්නේ කියලා අවසර ලැබුණාම පත්කඩේ අරගෙන ගොහින් ගෞරවයෙන් බුදුරජාණන් වහන්සේට වැඳලා කීවා ස්වාමීනි මම මේ උපස්ථානේ බාර ගන්නවා. මට ස්වාමීනි වර අටක් ඕනේ. බුදුරජාණන් වහන්සේ මොනවද ඒ ඉල්ලන වරාට? මේකයි ස්වාමීනි බුදුරජාණන් වහන්සේට ලැබෙන හොඳ සිවුරු මට නොදීම මැනවි. ස්වාමීනි බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේට ලැබෙන වටිනා සිවුරු මට නොදීම මැනවි. ඔබ වහන්සේට ලැබෙන ප්‍රමිත ආහාර මට නොදීම මැනවි. ඔබ වහන්සේ වැඩ ඉන්න ගඳකිලියේ මට නතර නොවීමට ඉඩ සැලසීම මැනවි. ඔබ වහන්සේ පිළිගන්නා ආරාධනාවලට මා කැටුව නොයාම මැනවි. ඉතුරු හතර ස්වාමීනි මා පිළිගත්තු ආරාධනාවලට ඔබ වහන්සේ වැඩීම මැනවි. නොයෙක් අය ඔබ වහන්සේ හමුවන්නට පැමිණෙනවා. ඒ අයව මුණගස්වාලීමට මට අවසර දීම මැනවි. ධර්මයේ පිළිබඳව මට සැකයක් ඇති වෙනවා. ඒ සැකය විසඳා ගැනීමට ඔබ වහන්සේගෙන් ප්‍රශ්න කිරීමට මට අවසර දීම මැනවි. යම් කිසි අවස්ථාවක මා නැති තැන ස්වාමීනි
උභවහන්සේ දේශනා කළ ධර්මයක් වේනම් ඒ ධර්මය මත යලි මතක් කර දීම මැනවි. බලන්න මොනතරම් සාධාරණ ඉල්ලීම් අටක්ද. කෙනෙක් කියන්න පුළුවන් හොඳ සිවුරු ලැබෙනවා නම් හොඳ ප්‍රණීත ආහාර ලැබෙනවා නම් සැප පහසු ලැබෙනවා නම් වඩින වඩින තැන එකතු කරගෙන යනවා නම් කාට බැරිද උපස්ථාන කරන්න. එහෙම සාමාන්‍යයෙන් හිතෙනවනේ ප්‍රතඥන කමති කෙනෙකුට. ඒ නිසා තමයි මේ වටිනා තනතුරක් ලැබෙන්නේ. මේ තනතුරේ තියෙන ගරුත්වය ආරක්ෂා කරගන්න තමයි උපස්ථායක උත්තමයන් වහන්සේලාගේ චාරිත්‍ර ධර්මයේ මතු කරමින් මේ ඉල්ලීම් කළේ. හොඳ සිවුරු මත එපා, ප්‍රණීත ආහාර මත එපා, ස්වාමීනි ඔබ වහන්සේට ලැබෙන එක සුගන්ධ කුටියේ නතර වීමට පහසු සලසන්ට එපා. ඔබ වහන්සේ වඩින ආරාධනා ගමන් වලට මා එකතු කරගෙන යන්න එපා. ස්වාමීනි ඔබ වහන්සේ වෙනුවෙන් මා පිළිගන්න ආරාධනා වලට අනුකම්පාවෙන් වඩින්න. නොයෙක්යි ඔබ වහන්සේ හමුවන්ට එනවා, ඒ අය මුණ ගැසන්නට මට අවසර දෙන්න. සැකසලිත තැනක් ඇති වුණොත් ඒ සැකේ විචාරණය කරන්නට මට අවසරය දෙන්න. මා නැතිතන ඔබ වහන්සේ කාට හෝ දේශනා කරපු ධර්මයක් වේනම් ඒ ධර්මයේ මට අනුකම්පාවෙන් කියලා දෙන්න. බොහොම කරුණාවෙන්, බොහොම යටහත්ව, බොහොම ගෞරවයෙන් දුරදිග බලලා අනාගතයේදී ඇතිවෙන ප්‍රශ්න වලින් නිදහස් වීම සඳහා මේ ප්‍රශ්න හැදෙන්නේ වරකට ඉල්ලුවේ. මේකෙන් තේරෙනවා පින්වතුනි, වගකීමක් ඇතුව තනතුරක් බාරගන්න කෙනෙක් ඒ වගකීමට අදාළ හැම පැත්තක් ගැනම හිතනවා. ළඟ බලන්නේ නැහැ, ඈත බලන්නේ, දුර බලන්නේ, හිතුවෙන් නෙමෙයි, බොහොම ඈත බලනවා. එහෙම බලව තමයි ජීවිතේ තීරණ ගන්න. ඒක කදිම ආදර්ශයක්. බුදුරජාණන් වහන්සේගේ අග්‍ර උපස්ථායක ආනන්ද උත්තමයන් වහන්සේගේ චරිතේ ආනන්ද උත්තමයන් වහන්සේ මේ වරාත ඉල්ලුවහම බුදුරජාණන් වහන්සේ ඒ පොරොන්දුවට දුන්නා. ඒ පොරොන්දුවට දීමත් සමගම එදා සිට ලෝතුරා ශාන්තිනායක බුදු අමාමෑණියන් වහන්සේගේ අග්‍ර උපස්ථායක ආනන්ද වහන්සේ හැටියට ආනන්ද හාමුදුරුවන් වහන්සේ පත් වුණා. මේ ලෝකයේ කෙනෙකුට ලැබෙන වටිනාම තනතුරක් තමයි ඒ. තුන් ලෝකලේම වැඳ නමස්කාර කරන, ගෞරව සම්මාන දක්වන මේ දෙවියන් බමුණු සහිත මරුන් සහිත ලෝකයේ අග්‍රේසර පදවිය ලැබූ මහමිහිසත සම්පා ප්‍රකම්පිත කරමින් තුන් ලෝකලේම එකපහර ජයගත් ශාන්තිනායකයාණන් වහන්සේට උපස්ථාන කිරීමට පිනක් ලැබෙන්නේ සංසාර මොනතරම් පිනක් කළ උත්තමයන් වහන්සේ නමකට. ආනන්ද හාමුදුරුවන් වහන්සේගේ ගුණ බර මනින්න මිම්මක් නැහැ. ඒ ගුණේ මනින්න පොරුවක් නැහැ. ඒ තරමට ගුණයෙන් පිනෙන් පිරිලා එදා ඉඳලා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්ම, බුදුරජාණන් වහන්සේ සමග කළ සාකච්ඡා, වාද විවාද, අහපු ප්‍රශ්න, ඒවට දුන්න පිළිතුර, සිදු නොයෙක් නොයෙක් විදිහේ සිද්ධීන්, ඒ හැම දෙයක්ම අඩුවක් නැතුව දැනගත්තා. සියලුම දේ බුදුරජාණන් වහන්සේ යම් කිසි ධර්ම කොට්ඨාසයක් දේශනා කළා නම් යම් කිසි තැනක යම් කිසි පිරිසකට ඒක මතකයි. විවිධ මාස්ෘකාවස්සේ දහම් දේශනාව වන්නපිතේ රූපසේවනේ කමස් මඩුවේ පිදුරුගේ නොයෙක් තැන්වල සුගන්ධ කුටියේ නොයෙක් තැන්වල මහා මඟ වඩින කොට ඒ දේශනා කරපු යම් තාක් ධර්ම කොට්ඨාස වේ නම් එම කොහොම හරි පස්සේ දැනගන්නවා ආනන්ද හාමුදුරුවෝ. ප්‍රශ්න කරලා සාකච්ඡා කරලා ඒව දැනගන්නවා. යම් යම් අය අහපු ප්‍රශ්න හොඳට ඇහුම් කන් දෙනවා. ඒ ප්‍රශ්නවලට බුදුරජාණන් වහන්සේ දෙන වටිනා පිළිතුරු ඉව හිතේ සටහන් කරන ඔය සියලුම දේ හිත නැමැති පොතේ සටහන් කරගත්තනේ. පුදුමේ පින්මතුනි,
ඒවම්මේසු සංගේකම් සම්යම් භගවා මිසේ මා විසින් අසරල දෙකින ඔය සියලුම දේවල් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේවල් ආනන්දහාමුදුරු මෙසේ මා විසින් අසන ලදි මොනතරම් දේවල් මතක තබා ගන්නට ඇද්ද පින්වතුනි මිනිස් මොළයකට දරා සිටීමට මිනිස් හිතකට දරා සිටීමට අමාරු තරමේ උපරිම මට්ටමේ මහා ගුණ සමුදායක් මහා මතක සටහනක් මේ ලෝතුරා බුදු පියාණන් වහන්සේ අග්‍රෝපස්ථායක ආනන්ද උත්සවයන් වහන්සේ මතක තියාගත්තනේ ඒ සියල්ලම මතක තියාගන්න අතර අර තනතුරේ ගරුත්වය ආරක්ෂා කරමින් කීර්ති ප්‍රසංසා ලාභ ප්‍රයෝජන ලැබෙන්න තිබුණු සියලු වර ප්‍රසාද සියල්ලම ප්‍රතික්ෂේප කරලා මේ උතුම් කාර්යය ඉෂ්ට කළේ දැන් බොහෝ දෙනා ජන සමාජයේ තැනකට එන්න එන්න අමුතු පැත්තකට හැරෙන ලාභය කීර්තිය ප්‍රසංසා අයුතු අසාධාරණකමින් ධන සම්පත් ලබා ගැනීම නොයෙක් විදිහේ ලාභ ලෝභ වලින් මත් වීම එමයින ප්‍රදර්ජන ස්වභාවයට එනවා ඒ සියලු දෙනාටම ආනන්ද උත්සවයන් වහන්සේ අපූර්ව ආදර්ශයක් ලැබෙන්න තියෙන හැම වරක් ප්‍රසාදයම අයින් කළා සේවය නියම හැටියට ඉෂ්ට කළා අන්න ඒකයි මහත්මා ගුණ ඒවට කියන්නේ උදාර ගුණ කියලා පස්සාන කටයුතු මැනවින් ඉෂ්ට කළා ඔය ඉස්සර මම හිතන්නේ ඔය බොහෝම අවස්ථාවලදී ප්‍රාර්ථනා කරන්ට ඇති පැන්ටිල් ගෙනල්ලා දෙන්න සර්ව දේශනා කරලා විදාපත්ව වෙහෙසින් ඉන්නකොට කුටියට ඇවිදින් පවන් සලන්න ඒ වගේම බුදුරජාණන් වහන්සේට කුණු පැන් පිළියෙල කරන්ද සිසිල් පැන් පිළියෙල කරන්ද නාලිය දැහැටි පිළියෙල කරන්ද මුව පිස්නාවක් තියන්න ඒ වගේම කුටි දොරකඩට ඇවිදින්න ගෞරවයෙන් කතා බහ කරන්න දානමාන ආදී පිළියෙල කරන්න කොහාටද යන්නේ කොහේද වළඳන්නේ ඔක්කොම දැනගන්න ආනන්ද හාමුදුරුවන්ට පුළුවන් කමක් ඇති වුණා මොන තරම් කල්පනාවක් තියෙන්න ඕනද හිතවලින් හිතට වෙහසක් නොදී හිතට ගැහැටක් වෙන්න ඉඩ නොදී එහෙම වෙනවට නෙමෙයි තථාගතයන් වහන්සේ හැම දෙයකටම උරුතු දෙන ශක්ති විශේෂයකින් පිරිපුන් උත්තමයන් වහන්සේ මොනම වෙලාවකවත් අමුතු ප්‍රශ්නයක් පැන නැගින්න ඉඩ නොතබා සිසිල් පැන් ඕන වෙලාවට සිසිල් පැන් කුණු පැන් ඕන වෙලාවට කුණු පැන් ගඳකිලියේ ගඳකිලිය කියන්නේ සුගාලන්ද කුටිය බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කුටිය උදේ හවා අමදින් අසවලදී ගේන්තේ කිව්වොත් ඒ ගේන දේ නියම වෙලාවට පමුණුවන්ට ආනන්දේ කියලා දෙසරයක් කතා කරන්ට ඉඩනො තබා බුදුරජාණන් වහන්සේ දිවරක් ආමන්ත්‍රණය කරන්න ඉඩනො තබා බුදුරජාණන් වහන්සේගේ ක්‍රියාකලාපය චරිතය හැඟීම් හිතාතර ඒ සියලු දේවල් දැන මැනගෙන ක්‍රියා කිරීමට මහෝත්තම ආනන්ද හාමුදුරුවන් වහන්සේට ශක්තියක් තිබුණා නොඑක් දිනා සිටවරු ආවා රාජකුමාරවරු ආවා ත්‍රිවේද ප්‍රාප්ත ගාත්මනත්ව ආවා තවුස්සුරු ආවා රාජදේවීවරු ප්‍රශ්නහන් ආවා රාජකුමාර පින්මතුල්ල මහාමර්ග ගමන් කරන මගී විරුද්ධකාරව සිටිය ඒත්තුත්තා ඒ කවුරු ආවත් ඉස්සෙල්ල හම්බු වෙන්නේ ආනන්ද හාමුදුරුවන් හම්බු වෙලා පුදුමේ නම් ආනන්ද හාමුදුරුව එවකට රහතන් වහන්සේ නමක් වෙලා නැහැ නමුත් ඒ කිසිම කෙලෙකුගේ හිතක් නොරිදෙන්න ගැහැටක් නොදැනෙන්න ඒත්තන්ගේ හිත සමසරානේ බුදුරජාණන් වහන්සේ හමුවට පමුණුවන්නේ බොහෝ දෙනා බොහෝ අවස්ථාවල බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ නැත්නම් ආනන්ද හාමුදුරුවන් වහන්සේව දැකලා ගියා ඒකෙන් හරි මට සැනසීමක් තියෙනවා කියලා හිත හදාගෙන යනවා බුදුරජාණන් වහන්සේගේ විවේකී ආරක්ෂා කරලා අමුත්තන්ගේ ප්‍රසාදය නැති නොවන අන්දමට බුදුරජාණන් වහන්සේට මුණ ගැසෙවුවනේ විවිධ තාත්‍රම් වල ඇත්තම්ම හැමදාම දඬුවට පහනක් අතට අරගෙන
ඔය මහරාජ්‍යයේ කුටිය වටේම ප්‍රදක්ෂිනා කරනවා මොකද අවශ්‍යතාවයක් වෙලා ආනන්දය යනුවෙන් කතා කරයි කියලා නමුත් බුදුරජාණන් වහන්සේ එදිනෙදා දෛනික ජීවිතයේ එකාකාර ස්වරූපයක් තිබුණා ඒ නිසා ඒ උපස්ථාන කටයුතු ගෞරවයෙන් සිද්ධ කළාට අනේ බුදුරජාණන් වහන්සේ කෙනෙකුට බුද්ධ ශාසනයේ මෙහෙනි සත්‍යත ඇතුළත් වෙන්න මෙහෙනි සත්‍ය ඇති කරන්නට මහන්සි දැරුවා කීපවරක් මෙල්ලා හිටියා අවසර දුන්නේ නැහැ ඉන්නතුරුව ආනන්ද හාමුදුරුවන්ගේ කරුණාව දිනා ගන්නට අනුකම්පාව දිනා ගන්නට ඒ අතරින්වත් බුදුරජාණන් වහන්සේගේ අවසරය ලැබෙයි කියලා හිතලා කල්පනා කළා මේ මහා ප්‍රජාපති මාතාව ඇතුළු 500ක් කාන්තාවෝ කිස මුදු කරගෙන පහවක් දරාගෙන සුබුල්ලත්පුර මාළිගයෙන් පිට වෙලා යන්න කියලා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න විහාරයේ යොදුන් ගානක් දුර ඒ විදිහට හිත මුදු කරගෙන පහවක් දරාගෙන මේ මව්වරු 500 දාන රජමාලිගාවලින් බැහැලා වඩින විලාසයට මුලවහත් දමදිව තලයේ කම්පා වුණානේ මේ දෙවඟනන් වැනි උතුරු ඉන්දියානු කාන්තාවරු 500 නම් මේ 500 දෙන මේ එන විදිහට රාජකුමාරවරු අනේ මෑණිවරුනි කොහොම යම් තමාරු ඉන්නේ අපි මංගල රත්න පරිවර්තලා දෙන්න ඉතින් කිව්වා නෑ ඕනේ නෑ බුදුරජාණන් වහන්සේ හිතයි මේ රාජකුමාර කාන්තාවරුන් තමයි මහල සම පුරන්නේ කොහොමද දුක පුරුදු නැති නිසා කියන අපි පාගමනින් යන්න පාගමනින් වැඩි දෙපතුල් වල විසදුදිලි වගේ හටගත්තා අනේ බොහොම ගැහැට නැද්දේ ගොනින් විහාරෙට ඇතුළුනේ නැහැ විහාරෙට පිටින් භූමි භාග ඔක්කොම 500ම සාමතෝ වාඩි ගත්තා ආනන්ද හාමුදුරන්ට පණිවිඩයක් යවුවා මහා ප්‍රජාපති මාතාව ආනන්ද හාමුදුරු බොහොම අනුකම්පාවෙන් වැඩියා ඇහුවා මොකද මෑණිවරුනි අනේ මොකද මේ සජවාසලින් යන්නට උනාද ඇයි මෙහෙම ආවේ ආනන්ද ඉස්සේරතුමනි පුතුන් වෙනි අපි ආවේ මෙහෙලි සස්සට අවසර ගන්න බුදුරජාණන් වහන්සේගෙන් අනුකම්පාව ලබා දෙන්නට ආනන්ද හාමුදුරුවෝ වගේ හිත බොහොම වුණා බුදුරජාණන් වහන්සේ අවසර දුන්නේ මුගාද දේවල් දැකලා අතීත අනාගත පටිච්චසමුප්පන්න කියන තුන් අවස්ථාවම හොඳට මැනවින් දන්න බුදුරජාණන් වහන්සේ මෙහෙම තස්සේ ඇති කිරීමෙන් අනාගතයේ ඇතිවෙන යම් යම් දේවල් දැනගෙන ප්‍රතික්ෂේප කළේ වාර කීපයක් නැත්තම් පස්චිම ලෝකයා කියන්න පුළුවන් ඇයි මේම නොදැන එක සැරේතම අනුදැන වදාළේ කියලා ඒ නිසා බුදුරජාණන් වහන්සේ වාර තුන ඒ ප්‍රතික්ෂේප කළා ආනන්ද හාමුදුරුවෝ මේ කාරණේදී කීපවරක් වගේ ඒ සැරේ කැමතුනේ නැහැ ඇහැව්ව ස්වාමීනි කාන්තාවරු මෙහෙදි සත්‍යයට ඇතුළත් වෙලා විදර්ශනාදී භාවනා වැඩුවොත් ඒ භාවනා වදන කියන්නත් මගඵල ලබන්න රහත් බව ලබන්න පුළුවන්කමක් තියෙනවනේ ඕ ඉතින් මාර්ගඵල ලබන්න රහත් බව ලබන්න කාන්තාවරු මෙහෙම තාක්ෂේ ප්‍රතිපත්ති ගුණ ධර්ම පුරුවන් පුළුවන්කම තියෙනවා අනේ ස්වාමීනි එහෙමනම් බුදුරජාණන් වහන්සේ අහන්න කිව්වහම අනේ ස්වාමීනි එහෙමනම් මේ මෑණියනේ හැදුව මෑණියන් දැනේ 500ක් මාතාවරු සමග මේ සීසරණ පතාගෙන ඇවිත් ඉන්නේ මෙහෙම තාක්ෂණට අවසර දෙන්නේ ඒකෙන් බුදුරජාණන් වහන්සේ එහෙමනම් ගුරු ධර්ම පිළිගනී නම් මෙහෙලි සත්‍යත අවසර දෙනවා කියන නියමයේ කළා මේ ගුරු ධර්ම අත ආනන්ද හාමුදුරුවෝ ගුණී වැඩමවල නැවත මහා ප්‍රජාපති මාතාව ඇතුළු මෑණියෝ මතක් කළාම ඒ ගුරු ධර්ම අත පිළිගැනීමත් සමගම
මහා ප්‍රජාපති ගෝතමීන් වහන්සේ ඇතුළු 500ක් උත්තමවන්ත ලෝකුරා සාසනයේ මෙහෙණි සක්මත ඇතුළත් වෙන්න ලැබුණා. ඒ භාග්‍යයෙන් ඒ පින ඒ වාසනාව ලැබුණේ ආනන්ද උත්තමයන් වහන්සේ නිසායි. සිල්පුණි තව සිද්ධියක් තියෙනවා. මාලාගිරි හස්තිරාජයා වාසල 16ක් දීගෙන විරුද්ධ පිරිසක් ගිහින් කොළඹවලා බුදුරජාණන් වහන්සේ අභියසට වේගින් එන මහා වල්පරෝත්යක් පෙරලීගෙන එන අලු දුරි අවස්තමින් එන්නේ. ආනන්ද හාමුදුරුව බැලුවා වේගයෙන් හස්තිරාජයන මගේ බුදුරජාණන් වහන්සේට විපතක් වෙන්න මම ඉඳ කියන්නේ නැහැ. මම ඉස්සරහට යනවා කියලා ඉස්සරහට ගියා. බුදුරජාණන් වහන්සේ ශ්‍රීමත්තේ ආනන්ද හාමුදුරුවන් පිටිපස්සට අරගෙන කියනවා ආනන්දය නාලාගිරි හස්තිරාජයා එල්මේ සොතනිසා නෙමෙයි මා නිසා. ඒ හස්තිරාජයා දමනය කරන්න පුළුවන්. ඒ වෙලාවේ ආනන්ද හාමුදුරුවෝ ඉස්සරහට පැන්නනේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පවතින ගෞරවය නිසා ජීවිත පරිත්‍යාගයේ ඉන්නේ. ඔය ඉදිරිපත් වීම මොන තරම් හිතේ අමුතු හැඟීමක් උපදවන දෙයක්ද? ආරක්ෂක උත්සමයන් වහන්සේ නමක් වශයෙන් ඔය දැක්වූ ඉදිරිපත් වීමේ ගුණය දිවි දෙවෙනි කොට හරි වචන තැනක් ඒ හිතේ අමුතු හැඟීමක් උපදින තැනක්. බුදුරජාණන් වහන්සේ නාලාගිරි හස්තිරාජයා සුළු මොහොතකින් අනන්ත කාලයක් මුළුල්ලේ පුරවලද පාරමී ධර්ම නැමැති ගුණ සුවඳින් මුළු පලාතම සුවඳවත් කරමින් මෛත්‍රී සහගත වචනයෙන් නාලාගිරි හස්තිරාජයා දමනය කළා. නමුත් ඊට කලින් අනන්ද හාමුදුරුවන්ගේ ඉදිරිපත් වීම බොහෝම වටිනවා. මෙන්න මේ වගේ බොහෝම උදාර ගුණ තිබුණා. ආනන්ද හාමුදුරුවන් වහන්සේ අන්තිම මොහොත දක්වා ජීවනැල්ලක් සී ගමන් කළානේ. ලෝතුරා පාසලේ සෑහෙන වැඩ කොටසක් කරමින් දැන් අවුරුදු 25ක් තිස්සේම උපස්ථාන කරමින් දැන් බුදුරජාණන් වහන්සේ 80 වයසට සපත් වෙලා ඉතින් මේ වෙලාවේ ආනන්ද හාමුදුරුවන් වහන්සේට බුදුරජාණන් වහන්සේ වාර කිහිපයක්ම යම් යම් ක්‍රමයෙන් සිහිපත් කළා. දැන් මේ පිරිනිවන් පාන්නට ආසන්න බව. නමුත් ඒ වෙලාවේ තවත් කාලයක් ස්වාමීනි වැඩෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේට ආරාධනා කරන්ද මාරාවේශයක් නිසා ඉඩක් ලැබුණේ නැහැ කියලා එක තැනක බණ පොතේ සඳහන් වෙනවා. කෙසේ හෝ වේවා තුන් මාසයක් ගිය තැන පිරිනිවන් පානවා කියලා බුදුරජාණන් වහන්සේ ආල් සංස්කාරයේ හල තැන අනන්ද හාමුදුරුවන්ට දරන්න බැරි වේදනාවක් ආවා. කල්පනා කළා අනිදි ස්වාමීනි කොහොමද මම මේ කාරණේ දරන්නේ? මේ පිරිනිවන් පානේ ස්ථිරවද? බුදුරජාණන් වහන්සේගෙන් අවසර ලැබුණ තුන් මාසයක් ගිය තැන ඉතින් ඒ කාල සීමාවලදී මේ විදිහේ ප්‍රවේශයන් සාවක මහා සංඝරත්නයට ගෙනෙන ටික දවසක් ඇවෑමෙන් කූටාගාර ශාලාවට මහා සංඝරත්නය රැස් කරවා ධර්මෝපදේශ දෙමින් ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේට අවශ්‍ය වුණ කුසිනාරා නුවරට බලින්න අන්දහාමුදුරුවන්ට කිවා කුසිනාරා නුවරට යමු. අන්දහාමුදුරුව හැව ස්වාමීනි කුසිනාරාව කුංචි නගරයක්නේ. පුරා හිතයි සීදායක පිරි ධම්මාගුරු රෝධගේ ඉන්න ප්‍රදේශයක් අත්හරන ඇයි මේ පුංචි නගරේ තෝර ගත්තේ? එහෙම නෙමේ ආනන්දේ, මේ කුසිනාරාව පත්තිතු රජ දරුවන් පවා දැවූ උතුම් පින්බිමක්. ඒ නගරේ තමයි අවසානයේ ගත කරන්නට ඒ දෙන තැන. ආනන්ද හාමුදුරුවෝ ඊට පස්සේ ප්‍රශ්න කළේ නැහැ. ඉතින් දැන් කුසිනාරාවට වඩින
විඳා හඳුවැටියක් පැත්තකින් පේනවා. බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන් අමතලා කියනවා ආනන්දේ අර බලන්න විඳා හඳුවැටි මාතන් භාරතේ කොයිතරම් සුන්දරද සිරුරුකට මඩලමින් සෙලවෙtti බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට මතක් කළා ආනන්දේ මාතන් භාරතේ කොයිතරම් සුන්දරද උන්වගේ අදහස් ටික ආනන්ද හාමුදුරුවනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන දෙයට අහුම් කන් දෙන්නේ අවසන් ගමන කුසිනාරාවක ලැබෙන අතර සංකීපාක හැදුණා. ඉංගලාව ක්ලාන්ත ගැටියුත් ඇතුළා බුදුරජාණන් වහන්සේට අනුරාමුරවන් කියන ආනන්දේ සංගල සිවුර හතරකට දමල නිගහ මුල අතුරන්න සහමුණ ලැබුවා. සංගල සිවුර හතරකට නමල ආනන්දේ මට බොහෝ සංකීපාකේ ඉරලාවේ ආනන්දහාමුදුරුවනි ස්වාමීනි මම කොහෙන්ද සමෝයන්නේ අර කපුතා නදිය ජල් ගණනාවක් කරත්ත ගානන් කිහිල්ල බොර වෙලානේ ඒ බොර වතුර ස්වාමීනි වලනන්ට හොඳනේ දැන් බොහෝ දුරවල වෙලාව නිසා ඒ වතුර වැළඳීම හොඳ මදිනේ. නැවත බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන ආනන්දේ මද බොහෝම තැන්ති පාසයි තැන්ති කස්තාවශ්‍යයි ආයම ඒ කතුත්හා වදී ලයට ගිහින් දැලුවත් අනේ ගුණදිියකතවත් ඒ පැන් ගන්ස බැ කිවාන සාමීෙන් පැන් අමානී එතරින් හරජන වලනන්ත ඒ පැන් අගුණවෙයි. නැවත කරයක් බුදුරජාණන් වහන්සේ ආනන්දය තැන්ති පාසයි ස්වාන්තයි සුගර බුදුරජාණන් වහන්සේ දිහානද හාමුදුරුව හොම ගෞරවයෙන් බැලුවා. බුදුරජාණන් වහන්සේගේ සුගත් පාත්‍රය ගත්තා, කෙළහනක් ගත්තා, ලොකු අධිෂ්ඨානයක් හිතේ ඇති කරගත්තා. අර බොරවෙච්ච වතුරේ තියෙන කපුත්තා නදිය ළඟට ගොහිල්ලා පාත්‍රේ පෙරහන වතුර කඳට ඒ බොර වතුරට කිට්ටු කළා. පින්මතුනි බලන්න බුදුරජාණන් වහන්සේගේ මොනතරම් පාරමී ගුණධර්ම බලයක් ඇද්ද. ඒ පුණ්‍ය වාසනා මහිමේ නිසා අර බොර වෙච්ච වතුරේ බොර ගැතිය අයින් වෙලා නිල්මැණි කැතබඳු අනෝකත්ත විලේ තැම්බඳු තැන් ටිකක් මේ පාත්‍රයට පෙරුණේ කාර්යයන්. ඒ තැන් ටික අරගෙන අච්චරියම් භන්ති අද්භූතම් භන්ති තථාගතස්ස මහිත්‍තිකතා මහානුභාවතා අනේ බුදුරජාණන් වහන්සේගේ මාර්ධිමත් මහානුභාව බලය මේ පැන් ටික පවා මේ බොර ගැටි අයින් වෙලා පිරිසිදු වුණානේ කියලා බොහොම සන්තෝෂයෙන් දැන් පාත්‍රය අරගෙන ඇවිදින් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයට පිළිගන්වලා කියනවා. සිවතු භගවා ආනියං සිවතු සුගතෝ පානියං භාග්‍යවතුන් වහන්ස පැන් පානය කරනු මැනවි. භාග්‍යවතුන් වහන්ස සුගතයන් වහන්ස පැන් පානය කරනු මැනවි කියන බොහෝම ගෞරවයෙන් වැඳ නමස්කාර කරමින් පැන් පාත්‍ර පිළිගන්න. ඒ පැන් ටික වළඳන මූණ දෝවණය කරගෙන සෑහෙන වෙලාවක් ගිමන් නිවාගෙන නැවත සංගල සිවුරත් අරගෙන බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන් සමගම කුසිනාරාවට වැඩිනු. කුසිනාරාවට වැඩලා බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට විවේක මොහොතක උනන්දු කෙරෙව්වා. කතපුඤ්ඤෝ සීප්පං ආනන්ද කිප්පං හෝහි අනාසවෝ. ආනන්ද නුඹ හොඳට පින් කළ කෙනෙක්, අඬන දුදලේක නෙමෙයි, වලකිනේක නෙමෙයි. නුඹ මහන්සි ගන්නට ඉතාම සුළු කාලෙකින් නුබාරහත් ඵල විමුක්තිය ලබාගෙන සව් කෙලෙස් නතා ලෝතුරා තපතට පත් වෙනවා කියලා ප්‍රතිඥා දුන්නා. පින්වතුනි අවසාන දින කීපේ කොහොම
දරන්නද අනේ මම කාටද නාලිය දැහැටි දෙන්නේ කාටද මම උපස්ථාන කරන්නේ කාගේ කුටිය වටේද මම ඇවිදින්නේ අනේ බුදුරජාණන් වහන්සේ පිළිවන් පෑවහම කාවද මම ආරක්ෂා කරන්න කියලා ආනන්ද හාමුදුරුවෝ මණ්ඩල මාල විහාරේ දුරභාවේ බොහෝම දුකෙන් අඳාලන පීගෙන දුකෙන් කනගාටුවෙන් ඉන්නවා බුදුරජාණන් වහන්සේ නියමිත වෙලාවේ ප්‍රාර්ථනාවෙන් ඇති කරගත්තු අදහස පරිදි තිරිනිවන් පානාතික් අපේ ආනන්ද උත්තමයන් වහන්සේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ හිවනැල්ලස්සේ හිතෙන් කයින් වචනයෙන් අවුරුදු 25ක් තිස්සේ අනේ කරලා දෝපස්ථානේ පින්මතුනි ලිහිති නැ මොනතරම් ගෞරවයෙන් මොනතරම් සැලකිල්ලෙන් ඉස්ස කළාද ඒ බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයෙන් උපස්ථායකයෙක්සේ ආරක්ෂකයෙක්සේ අතලැක්සේක්සේ යටහත් සේවකයෙක්සේ විශාල ගෞරවයකින් භක්තියකින් ඒ උපකාර සැලසූ උපස්ථාන කටයුතු මැනවින් ඉෂ්ට කළ ආනන්ද උත්තමයන් වහන්සේගේ මහා ගුණස්කන්ධයට නමස්කාර වේවා. පින්වතුනි මේ අනන්ද හාමුදුරුවෝ ඉස්සර ආත්ම භාවවල මෙහෙම ප්‍රාර්ථනා කරන්න ඇති නේද බුදුරජාණන් වහන්සේට උපස්ථාන කරන්න ලැබෙන්න කියලා මට හිතෙනවා පෙර ආත්ම භාවවල මෙන්න මේ විදිහට ප්‍රාර්ථනා කරගෙන එන්නේ ඇති බුද්ධ උපස්ථානයට ඒත් ගැලපෙන කවි ටිකක් මම කියන්නම් එකම පුතා උපදින තුරු බෝසත් පුතු බුදුවන තුරු බුදුනේ පිරිනිවන තුරු පසුපස එන්නම් පසුපස ඇවිදින් ආසිරි සෙමර සලන්නම් සසරෙහි සැරි සරණා කල මගේ වැරදි දුටුවෝතින් දැන්නත් දඬුවම් දුන්නත් මම ඉවසන්නම් මං අතහැර නොදමනු මැන මම ඉවසන්නම් ඉපදෙන ලෙඩ වෙන වයසට යන මරණය දුකක් තමයි කොතරම් දුක් වින්දත් මම යලි උපදින්නම් තෙරුම් පුරා නිමවන තෙක් එකටම ඉන්නම් ඉතිකෝ මද මාන වෛර කිසිවිට මට ගුරු වී නැත හාසාවෙන් දුවන හිතට කවුරු බඳින්නම් වීතරාගී බුදු හිමි ළඟ දැමි සිඳවන්නම් සසර දිකල පැතුම් විලස හැම භවයෙම එකතු වෙලා ඇඳළඟ පය පාමුල මම වැතිරි ගන්නම් අම්මා කෙනෙක් වගේ මගේ හිමි රැක ගන්නම් එක ගමකම ඉපදීලා එක නෑකම කුත් ලදලා එක විහෙරක එකට ඉන්න සතුම් පතන්නම් එක බුදු පිරිසක් හදන්න උදව් කරන්නම් දෙසෝ දහම් මතක තබා අගමුල හොඳ හැටි ගලපා
බුදු සසුනට ජීවය දී සසුන රකින්නම් සසුන රකින්න පින ඇතිවම කෙලෙස් නසන්නම් දහම් දෙසා දිනාපත්ම